හෙලෝ හෙලෝ ළමයි, මම ග්‍රීන් ෆියස්ටා එක දවසෙත් උදේ යුනි ආවා. ඉස්සෙල්ලම සල්ලි වගයක් ගන්න ATM එකට ගියා. මම උදේ යුනි ආවේ අපේ ලෙක්චරර් කෙනෙක්ව මීට් වෙන්න. මේ තියෙන්නේ අපේ අලුතින් හදන සයන්ස් ෆැකල්ටි එක. මේකේ මෙඩිකල් ෆැකල්ටි එකත් දානවා කියලා තමයි කියන්නේ. මේ තියෙන්නේ අපේ ෆැකල්ටි එක F4C. දැන් මම මේ යන්නේ අපේ ලෙක්චරර්ව මීට් වෙන්න. මං මේ පණ දාගෙන හොයන්නේ අපේ ලෙක්චරර්ගේ කැබින් එක. ෆයිනලි මට කැබින් එක හම්බුණා. මං ලෙක්චරර්ව හම්බෙලා යන ගමන් ආයෙ ග්‍රවුන්ඩ් එකටත් ඔළුව දාගෙන තමයි ගියේ. ඊට පස්සේ අපි ආයෙමත් හවස ෆියස්ටා එකට ආවා. මේක තමයි මගේ ෆස්ට් ග්‍රීන් ෆියස්ටා එක්ස්පීරියන්ස් එක. මං කැමති ගොඩක් ආටිස්ට්ලා මේ පාර ආවා. That's it. Bye bye.